වෙල්කම් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ කොහොමද ඔයගොල්ලෝගේ PC එකට OBS Studio download කරගන්න කියලා. මම ඇත්තටම කිව්වොත් ගොඩක් OBS Studio download කරගන්න live stream කරන්න සහ ගොඩක්ම record කරන්න තමයි screen record කරන්න. ඉතින් ඊට අමතරව තව පොඩි වැඩ වලටත් මේක use කරනවා. ඔයත් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට එහාට තියෙන bell icon එකත් all option එක දෙන්න. ඉතින් එතකොට තමයි මම දාන videos ඔයගොල්ලන් ළඟටම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. හරිද? ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝ use කරන web browser එක open කරගන්න එක. ඉතින් මම මගේ Chrome browser එක open කරගන්නවා. හරි, ඉතින් දැන් මම Chrome browser එක open වුණා. ඊට පස්සේ ඔයගොල්ලෝ search bar එකේ search කරන්න ඕන OBS Studio download කියලා. ඉතින් මම මේකේ search කරලා enter press කරනවා. ඊට පස්සේ උඩින් එනවා link එකක්. ඒ link එක ඔයගොල්ලෝ එකපාරක් click කරගන්න. ඊට පස්සේ මේ විදිහට slide එකකට තමයි එන්නේ. ඉතින් මුලින්ම ඔයගොල්ලෝගේ OS එක තෝරන්න වෙනවා. මම Windows OS එක තෝරනවා. ඉතින් ඔයගොල්ලෝ වෙන OS භාවිත කරනවා නම් ඉතින් මෙතන select කරගන්න පුළුවන්. ඉතින් මම Windows OS එක select කරගෙන පල්ලෙහාට ගිහිල්ලා ඉතින් උඩින්ම බලන්න පුළුවන් download installer කියලා. ඉතින් ඒක 64 bit එක දෙවෙනියට තියෙන්නේ download installer 32 bit කියලා. ඉතින් ඔයගොල්ලෝ bit ගන්න බලා ගන්න දන්නේ නැත්නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක minimize කරගෙන ඔයගොල්ලෝ this PC එක open කරගන්න ඕන. ඊට පස්සේ එතන right click කරලා properties වලට යන්න ඕන. ඉතින් මෙතන properties වල පෙන්වනවා bit ගන්න. ඉතින් ඔයගොල්ලෝ ඒකෙන් බලාගෙන හරියට download කරගන්න. නැත්නම් ඔයගොල්ලන්ට OBS Studio වල වැඩ කරන්න බැරි වෙනවා. මම ඉතින් ඒක download කරගන්නම්. පළවෙනියට තියෙන එක. ඊට පස්සේ ඔයගොල්ලෝ බලාගන්න පුළුවන් ඒකෙන් download වෙනවා. ඉතින් මම මේක speed කරනවා. හරි, ඉතින් දැන් මේක download වෙලා ඉවරයි. ඔයගොල්ලන්ට පුළුවන් මේක එකපාරක් click කරගන්න. හරි, දැන් මම මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ box එකක් එනවා ඔයගොල්ලන්ට. මෙතන yes දෙන්න ඕනේ. ඉතින් මගේ screen record එකේ ගොඩක් වෙලාවට මේ box එක එන්නේ නැති වෙන්න පුළුවන්. හරි, ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහේ box එකක් එනවා. ඉතින් එතන ඔයගොල්ලෝ next දෙන්න ඕන. ඉතින් මම next දෙනවා මෙතන දැන්. ඊට පස්සේ තවත් box එකක් එනවා. ඉතින් එතනත් ඔයගොල්ලෝ next දෙන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන නම් ඔයගොල්ලෝගේ OBS Studio එක තියෙන තැන වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම එහෙමම තියලා next දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි, දැන් ඉතින් මගේ load වෙලා ඉවරයි. ඊට පස්සේ මම finish කියන එක එකපාර click කරගන්නවා. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ next දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ cancel කරන්න. ඉතින් OBS Studio එක දැන් ඔයගොල්ලෝ PC එකට download වෙලා ඉවරයි. ඉතින් මම ඒක auto open වෙනවා. ඉතින් ඊට පස්සේ මම මේකේ screen record කරන වීඩියෝ එකක් ඉස්සරහට ගේනවා. ඉතින් මේ විදිහේ interface එකක් තමයි ඉතින් ඔයගොල්ලන්ට පළවෙනි පාර open කරවම බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් අද වීඩියෝෙන් මම කතා කරේ කොහොමද ඔයගොල්ලෝගේ PC එකට OBS Studio download කරගන්න කියලා. ඉතින් මේක download කරගෙන මොකක් හරි error එකක් ආවොත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට comment එකක් දාන්න. ඉතින් ආපු error එක ඊට පස්සේ ඉතින් මම ඒකට අනිවාර්යයෙන්ම reply එකක් දානවා.
ඉතින් මම ඊළඟ වීඩියෝෙන් කියලා දෙන්න යන්නේ කොහොමද OBS Studio එකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන notification bell icon එකත් all option එක දෙන්න. ඉතින් එතකොට තමයි මම දාන වීඩියෝ එක ඔයගොල්ලෝ ළඟටම ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් මේ වීඩියෝ like කරන්න. ඔයගොල්ලෝගේ අදහස් සාගරන පාත comment section එකේ comment කරන්න. මේ වීඩියෝ තව කාට හරි වටිනවා කියලා හිතනවා ඒගොල්ලන්ට share කරන්න. මම අද වීඩියෝ එකෙන් සමු ගන්නවා තවත් මේ වගේම ටෙක්නිකල් වීඩියෝ එකකින් හම්බ වෙමු.